අදත් මේ අයින්සක සත්තුන්ට ගිනි බිඳින්නද මේ ඇත්තෝ ආවේ? අපෝ නෑ. අද එහෙම වරදක් වෙන්නේ නෑ. අපි ඇවිල්ලා වෙදරාල්ට බාධා කළා නේද? එහෙම දෙයක් නෑ. මම මේ වටිනා ඖෂධය පිළිල කොන කර හිටියේ. වැඩේ ඉවර කරලා ආවනම් වෙදරාල්. අපි එතකන් ඉන්නා. එහෙමනම් අරින් ගිල ඇඳ ගත්තා නම් මං සල්ප වෙලාකින් එන්නම්. We'll go and relax, sit there. Come, come. Come, sir. You can sit here and relax. Sir, you know that Vedarali is a very proud fellow. He is making some herbal medicine. We'll have got to wait till he finishes his job. Ideal place for a hospital. Sure, sir. Oh, hospital hekata kiyapu parisare. Sir, yes? This is the house of a famous Vedarāja. Yes. His great-grandfathers were also Vedarāja. Yes, sir. He is famous for these poisonous snake bites. All the villagers round this place come here for drink. Hey, look at this. Vedarāja's pets. මේ මිනිස්සයා ළඟ පුදුමාකාර গুপ্ত ප්‍රතිකාර ක්‍රමයක් තියෙනවා. අපි ඒක කොහොම හරි අල්ල ගන්න ඕනේ. Yes, I think so. It will bring a great interest among Europeans. ඒක සුදු මහතුරුන්ට බොහොම වැදගත් දෙයක් වෙයි. තාම මේ සුදුන් නැහැල මෙතන නෑ. යමු ගෙට. නෑ ඕනේ නෑ මෙහෙම හොඳ බෙදරාලට මතකනේ අර සුදු මහත්තයව මොකක් මතක නැත්තේ මතකයි ඒ මහත්තයා කියනවා එදා එයා මැරිලා ඉපදුනා කියලා බෙදරාල් ළඟ මහා පුදුමාකාර වෙදකමක් තියෙන මේ සුදු මහත්තයා දොස්තර මහත්තේ එයාත් පුදුම වෙනවා බෙදරාලගේ වෙදකම ගැන ओके ओयतराम पुदुमेन्न कारण्यक नाय बंड ओक मगे अद्गुणी अद्गुणी तमुसे अपिट हंगणो वेदराल इंग्रीस अधिराज्य उतुमानन नहांसेट वंचा करनो उन्नांसेगें पंडरु तैगी बोग लेबे तमुसेट कियनो मोकाद्द मेके रास पंडरु तैगी बोग මාටෝයා තන්නාසයක් නෑ ආයි බොන්ඩ හරියට කාර්ලා බිමට ගහන කෙලපිඩක් හා සමාන I told you he's a rare sort of man yes I agree with you these ancient Vedarāja they are great men පිටා ඔය ගිනිගොඩ කවුලපා මොකද්ද මේ මහත්තයා? ගින්දර. ඔව් ගින්දර. දැවෙනවා, පිලිස්සෙනවා, ක්‍රියා කරනවා, චංචල වෙනවා. කොහෙන්ද මේ ගින්දරට මේ තේජෝ ගුණය ලැබුණේ? සූර්යාගෙන් විතරක්. ඔව්.
සූර්ය දිව්‍ය රාජයාගෙන් මේ තේජෝ ගුණය ලැබුණේ. හෙච්චෝ ගින් අර පැංකලිය අරන් වරි. දැක්කද? ජලයෙන් තාපය උරා ගන්න. ඒකයි ගින්දර නිමුණ. ඒක තමයි ස්වභාව ධර්මය. මේ මහා පරිසරයේ තියෙන්නේ ප්‍රතිවිරුද්ධ බලවේග. උෂ්ණ, සීතල, තිත්ත රස, පැණි රස, විස, අවිස. ආපෝ තේජෝ වායෝ පඨවි ආකාශය. උඹ ළඟ හොඳ විද්‍යාවක් තියෙනවා වෙදරාල. මං හිතාගෙන හිටියේ උඹ මහ මෙලෙච්ච මිනිහෙක් කියලා. ඒක තමුන් නැහැගේ අවිද්‍යාව. I told you no, he is a peculiar type of man. His great knowledge and traditional doctrine and love towards nature. ඒ කියන්නේ සෝභා ධර්මයට ඇති ආදර භක්තිය. We can't judge this man's science by western methods. Oh my God! It's a miracle! ඕන නම තියමස්තෝ නමෝ රාමකන්ද නේනාදි වාග මම අනික තන්තය ගණිගන්ට තන්ති බංගල නමෝ නමක අම්බිකංජන් තහත් වෙන හත් වෙන වනික දතේ මුකේන විසල් පේන විස නමෝ තුරන වහනේ ඕං ඉරමුදුන්ටගෙන සඳ නල්ලටගෙන මහ සිටින්නේ මුචලින්ද නාග තරණය පිට උද සබාය ඕං අහස දෙදරාගෙන වර පොළව පලාගෙන වර මුහුඳ දෙදරාගෙන වර දීපල් බෙරිහන් දීපල්ල මුන්දර සුවයක් වෙනවනම් බෙරිහන් දීපල්ල අනේ වෙද නිලමේ අපිට සමා වෙලා මුන්දට නූලක්වත් මැතුරුවා නම් මුන්දගේ අතපයත් එවුලන්ට පටන් ගත්තා එගඩ හයිලව් ගෙදරට ගිහිල්ලා ඇද්දි මුන්දගේ හිත ගැස්සිලා මා හිතේ දෙගඩියාවෙන් යන ගමන පප් කැනත්තට උහුලන්න බැරි වෙනවා බොලා. ඒකයි මේ උන්දර වෙලා තියෙන්නේ. දැන් බය වෙන්න කාරි නෑ. හොඳට පප් කැනත්ත පිරෙන හුස්ම කටක් ගන්න. ඔය ඇස් කිඩි දෙකෙන් දැක්ක දෙයින් නිදහස් වෙන්න. කලින් වතුර පොල් කට්ටක් කලම් වරින්
नहीं मेरे बी हाँ बीला हिते गैस मार डुकर गानी मेरे को फोबा ना मगे दर्व दमु मरादा अभी उंदट अनवीन को गिनी अंगुर टीका करंगे इंदे करिय मकरिय यमिय अमिदूतिय कालराक्षी अन्नावु सोहंकाली ओंकाली एंकाली वट्टक्कण ऐलक्कण्णि मैलक्कण्णि देशक्कण्णि वट्टक्कण्णि अन्नावु हंदेसमी केलिबुद अन्नावु सिद्धशून्यं यक्ष्याद रीर्यक्ष्याद कलियक्ष्याद गोपुलियक्ष्याद महासमयमी दृष्टि अन्नावु महासोम्यक्ष्याद एंड एंड खडुवक अरंग मरुवा पिट तबागन मंगलांगिका
बिंदु मैं कोल्लो देना मट नतीने वो हेन के अल हिंद मटे की वर एक कर गंडा तिला व कंबुने नैन पाऊगी ते के वेदराले हेन केटुआई केला यार अंची अनी मेहमत तावन अडुआ ते योद बलागानी नेते मंगे बल कलबल करना मरे अंडे देखें देखा की वरकरण मारते ना मुनो करकरण ढाढ़नो तो मंदा ने मैं अप्पल काले नहीं नहीं हाँ मैं नहीं इंडे मंगे हूँ पाले इंडा अरुंदले मुको दाती दाग रही थी बाहु दे माय कोल्लो भाई कोल्लो परलो एरला उबे नंग हेने वपुर गन्ने हदान्ने बट विले लज्जाव केला दियाक नेद वेदराला मलेया हेने अत्तरला केला वेदिले इतुने कोल्लो इन्ने संदिनम पोडी अदवसक तिबुना तमाई हबै उन नेतुनाट पस्सिम बाय हैकरलोत बलुवे नैनी एकाई मंग आवे होदाई आवनन करगनिंको हबै उंबट मेके करल पहिन्ने निकान तीन महापोले कुरुले कट का नहारी इरिंग कर लग पाए उन्होंने मैं दे पिचो वारेन हंदे इंटर तो देना करान का मामा नहीं